මෙතන අපි හදලා තියෙනවා කොටු 8කින් යුක්තව අටමගල. මේක අටමගල කියන්නේ හේතුවක් තියෙනවා. මොකද බුද්ධ ආගමට අනුව අටමගලක් හදන්න කොටු 8කින් යුක්තව හදන අෂ්ටලෝක ධර්මයට. ඒ කියන්නේ අෂ්ටලෝක ධර්මයට යටත්ව පහත්ව මේව සෑම ජීවෙම ජීවත් වෙන්න ඕන යන්න අපි නිර්වචනය කිරීමට සඳහා තමයි මෙතන අපි කොටු 8කින් යුක්තව මෙතන හදලා තියෙන අපි මේ අටමගල හදලා තියෙන්නේ. ඒ වගේම අපි අරන් තියෙනවා පොල් ගෙඩියක් මම විස්තර කරා. ඒ වගේම මෙතන අපි මේ කරන්නා වූ කතාව පින්පද වාදනය කියන්නේ සමහර කට්ටිය පූජා පද වාදනය කියන අර්ථ කතාව පින්පද වාදනය කියන්නේ හේතු වෙන්නේ වැඩියව ස්වයන් වහන්සේලාට සහ ඒ වගේම මෙම නිවසේ මේ මල්ගිර පානකාරයට හෝ නැත්නම් කිසියම් කෙනෙක්ගේ නමින් මල්ගිර පානකාරයෙක් ඉන්නවා නම් ඒ මල්ගිර පානකාරයට පින් අනුමෝදන් වෙන්න කියලා දෙවියන් වහන්සේලා මෙතන වඩම්මවලා අපිට මෙතන කරන්න පුළුවන් එම සේවාව කරන්න පුළුවන් විදිහට තමයි මෙතන මේ දේ හදලා තියෙන්නේ. ඒ විදිහටම මේ ආකාරයෙන් කොටස් ආකාර තුනකට අපි සිද්ධ කරනු ලබනවා. පළවෙනි කොටස් ආකාරයේදී දෙවියන් වහන්සේලාගෙන් සහ බුදුන් වහන්සේගෙන් අවසර ගැනීමට, දෙවන අවස්ථාවේදී වැඩියව දෙවියන් වහන්සේලාට සහ මේ මල්ගිර පානකාරයාට පින් අනුමෝදන් කිරීමට, දෙවන අවස්ථාවේදී එම වැඩියව දෙවියන් වහන්සේලාට පින් අනුමෝදන් කරව නැවත විමංගත කිරීමට මෙතන කොටස් ආකාර තුනකට කවි කියලා පද කොටස වාදනය කරලා මෙතන තේවා වාදනය කරනු ලබනවා. එම දෙවන අවස්ථාවේදී මෙම නිව මම කලින් කිව්වා වගේ මෙම නිවසේ ගෘහ මූලිකය විසින් මෙතෙන්ට පඬුරක් අනිවාර්යයෙන්ම කළ යුතුයි. ඒ සඳහා තමයි මම ඔයාලට ලබා දුන්නේ. ඒකට මම කියන්නම් දාන්න ඕන වෙලාව එවෙලට දාන්න. ඒ වගේම මේ බලන් ඉන්න කට්ටියට පුළුවන් තමන්ගේ නමින් මල්ගිර පානකාරයෙක් ඉන්නවනම් ඒ මල්ගිර පානකාරයාට පින් අනුමෝදන් වෙන්න කියලා මෙතෙන්ට පඬුරක් යොමු කරලා සහ සම්බන්ධ වෙන්න පුළුවන්. අපි අපේ පළවෙනි කාර්යය ආරම්භ කරනු ලබනවා. එහෙනම් හැමෝගෙම ආයුබෝවන් කියලානවා. आइए वाली रघुमेंत माते मकीलं बुहने सोबोतं मोअंधकार भजेतं भववार हारं लोत्तमं शरणतं यदि देव देवं जिनेन्द्र सिंह पवरं सिरसा नमामि पेरुं विराजित समंग्य पुंदराजं वेदंत सागर समंग्य धम्मदेहं सकुल पम्बत समं व्यसंगराजं श्री बुद्ध धम्म संग गुण සිරසා නමාමි පැවතැන තුන් ගව්ව අඬතේ මේඟු බෙරයක් ඉන බැඳා සකල මුළු කෙල රැස්ව සිටේනා සුදම් දෙව් සබ මැද එදා සුගත මුනි දුට ගඳබ දෙවෙ පොත් ගයෝ මගොල් පෙර සඳා දෝත මුදුනත තබා වැඳ වයමි තෙරුවන හට වැඳා බුද්ධන් තිලෝක තිලකං ගිත පංචමාරං නම්මන් සුදුල්ලභ තරං මුනිනාපනේතං සංගංච සුප්පටිපදාෝ गुणोपेतं नित्यं नमामि शिरसा शरणं अनन्यं